ආයිබෝවන් මෙඩියා අප්ඩේට් YouTube නාලිකාවත් එක්ක එකතු වෙලා ඉන්න ඔබ සියලු දෙනාටම අදත් අලුත් වැඩසටහනක් තුළින් අපි ඔබ හමු වීමට ඇවිල්ලා ඉන්නේ. ඉතින් අපි දන්නවා මීට කලින් වැඩසටහන තුළින් අපි කතා කරා නිරාහාර සීනි පරීක්ෂාව එහෙම නැත්නම් fasting blood sugar පරීක්ෂාව ගැන සවිස්තරාත්මකව අපි ගැන කතා කරා. අදත් ඒ වගේම ඉතාමත් වැදගත් වූ පරීක්ෂණයක් පිළිබඳව ඔබත් එක්ක කතා කරන්න තමයි අද පැමිණියේ. අද අපි කතා කරනවා කොලෙස්ටරෝල් පරීක්ෂාව. ඉතින් කොලෙස්ටරෝල් පරීක්ෂාව ඉතාමත් වැදගත්. අපි ඉස්සරහට කතා කරද්දී ඒකේ තියෙන වටිනාකම මොකක්ද කියන එක. ඒ නිසා අපි වැඩි කල් වේලා යන්නේ නැතුව වීඩියෝ එකට ගිහිල්ලා ඉමු. මම මුලින්ම කියන්නම් මේ කොලෙස්ටරෝල් කියන්නේ මොකක්ද කියලා. ඇත්තටම කොලෙස්ටරෝල් කියලා කියන්නේ අපේ ශරීරයේ සියලුම සෛලවල ඇති ඉටි නැත්නම් මේදේ වැනි ද්‍රව්‍යයකට තමයි මේ විදිහට අපි හඳුන්වන්නේ. ඉතින් සාමාන්‍යයෙන් අපේ දේහය තුළ මේ කොලෙස්ටරෝල් තියෙනවා කියලා සාමාන්‍යයෙන් පිටට මේ පෙන්눔 කරන දෙයක් නෙමෙයි. ඉතින් ඒක සාමාන්‍යයෙන් අපේ රුධිර පරීක්ෂණයකින්ම තමයි අපේ තියෙන මේ කොලෙස්ටරෝල් මට්ටම දැනගන්නට පුළුවන් වෙන්නේ. ඉතින් ඒක පොඩි බ්ලඩ් ටෙස්ට් එකකින් කරන්නට පුළුවන්. ඉතින් සාමාන්‍යයෙන් අපි මේ කරන අවුරුදු 40කට වැඩි වගේ වයස් කාණ්ඩේ ඉන්නවා නම් ඒ වගේම ඔබේ බර වැඩි නම් ඒ වගේම heart attack එකක් හැදිලා මොනවා හරි එහෙම history පවුලේ කාට හරි එහෙම දෙයක් වෙලා හදිස්සියේ මරණයටපත් වෙලා තියෙනවා නම් ඒ වගේ අවස්ථාවක ඉන්න ඔබ සියලු දෙනාම මේ පිළිබඳව දැඩිව අවධානය යොමු කරන්නට ඕනේ. ඉතින් මම ඒ ගැන කතා කරනකොට ඒ වගේම මම කියන්න පුළුවන් මේ පරීක්ෂණය කරන්න රුධිරයේ මිලිලීටර් 3ක් වගේ සුළු ප්‍රමාණයක් තමයි වැය වෙන්නේ. ඒ වගේම මේ निराहारව පැය 10ක් 12ක් අතර කාල පරාසයක් निराहारව ඉඳලා කරන්න පුළුවන් පරීක්ෂණයක්. ඒ වගේම වතුර සහ කෑම මුකුත් ආහාරයට ගන්නට හොඳ නැහැ කියන එක තමයි. කියන්නේ निराहार කාලය තුල වතුර හෝ වෙනත් ආහාර වර්ගයක් ගන්න නැතුව ඉන්න එක තමයි හොඳයි කියලා පරීක්ෂණ වලින් දැනට හොයාගෙන තියෙන්නේ. ඉතින් ඒ වගේම අපි මේ ගැන වැඩිපුර කතා කරනකොට මේ පරීක්ෂණය ගැන නම් මේ ගැන කතා කරන්න හේතු උනේ විශේෂයෙන්ම හෘද රෝග ඒ වගේම අඝාත එහෙම නැත්නම් ස්ට්‍රෝක් කියලා කියනවා නැත්නම් පැරලයිස් වෙනවා එහෙම නැත්නම් අංශභාග තත්ත්වය ඇති වෙන්න ප්‍රධාන හේතුවක් වෙන්නේ මේ අධි කොලෙස්ටරෝල් මට්ටම. ඒක ඇයි කියලා මම ඉස්සරහට කියලා දෙන්නම්. සාමාන්‍යයෙන් අපිට යම් කොලෙස්ටරෝල් මට්ටමක් ජීවිතේ පවත්වා ගන්නට වැදගත් වෙනවා. ඊට වඩා වැඩිපුර කොලෙස්ටරෝල් යම් ස්ථානවල තැන්පත් වීම තුළ අපේ ජීවිතයට ඒකෙන් අධි අවදානම් තත්ත්වයක් ඇති වෙන්නට පුළුවන්. විශේෂයෙන්ම මේ සාමාන්‍යයෙන් මේ කොලෙස්ටරෝල් නිපදවන්නට මූලික වෙන අක්මාව, ඒ වගේම අපි ගන්න ආහාර කියන්නේ මාස්, ඒ වගේම සාමාන්‍යයෙන් කුකුල් මස්, ඒ වගේම කිරි වර්ග, ඒ වගේ ගොඩක් දේවල් වලින් අපිට මේ දේ ලැබෙනවා. ඉතින් මේ දේ වැඩිපුර ලැබෙනකොට අක්මාව තුළින් මේ කොලෙස්ටරෝල් වැඩිපුර නිපදීමට උත්සාහ කරනවා. ඉතින් එහිදී අපි විශේෂයෙන්ම හඳුනා ගන්නු ලබනවා කොලෙස්ටරෝල් ආකාර කීපයක්. විශේෂයෙන් පරීක්ෂණය තුළදීත් අපි දැක් ගන්නත් පුළුවන් ඒ ආකාරමයි. මම ඒ ගැන විස්තරයක් කරන්නම්. එතකොට LDL, ඒකට LDL කියලා කියනවා. ඒ වගේම HDL, ඒ වගේම සම්පූර්ණ කොලෙස්ටරෝල් නැත්නම් total කොලෙස්ටරෝල්, ඒ වගේම triglyceride. ඒ කියන ආකාර හතර ප්‍රධාන වශයෙන් අපි රුධිර පරීක්ෂණයකදී කියන්නේ කොලෙස්ටරෝල් පරීක්ෂාවකදී අපි හඳුනා ගන්න ලබනවා. ඒ කියන්නේ low density lipoprotein, high density lipoprotein කියලා කියනවා. සාමාන්‍යයෙන් මේ LDL කියන කොටස ගැන කතා කරනකොට ඒක සාමාන්‍යයෙන් ශරීරයට අහිතකර නැත්නම් නරක කොලෙස්ටරෝල් කියලා සමහර අවස්ථාවල හඳුන්වනවා. එහිදී අර ධමනි අවහිර වෙන්නට ප්‍රධාන හේතුවක් වෙනවා මේ LDL මට්ටම. ඒ කියන්නේ ධමනි කියලා කියන්නේ දැන් කිරීටක ධමනි. අපේ හෘදය තුලින් පිරිසුදු රුධිරය දේහය පුරාම බෙදා හැරෙනවා කියන දේ දන්නම ඇති. ඒ වගේම හෘදය තුලටත් රුධිරය මේ ආකාරයට අවශ්‍ය වෙනවා. ඒවා ගමන් කරන්නේ කිරීටක ධමනි හරහා. ඒතර කිරීටක ධමනි අවහිරවීම තුල හෘදයේ ක්‍රියාකාරීත්වය සර්පේශ ක්‍රියාකාරීත්වය ඇන හිටිනවා. එතකොට heart attack එකක් එනවා කියලා හඳුන්වන්නේ ඒකයි. heart attack එකක් එන්නට ප්‍රධාන හේතුවක් වෙනවා මෙන්න මේ තත්ත්වය. එතකොට ඒ කියන්නේ කාලයක් තිස්සේ මේ විදිහට කොලෙස්ටරෝල් ධමනි තුළ තැම්පත් වෙලා එතකොට ප්ලේක් කියන විශේෂය කියන්නේ ප්ලේක් කියන ඇල්න සුළු විශේෂයක් තමයි එතෙන්දී ඇති වෙන්නේ. ඒක ඇති වෙලා
අර සාමාන්‍යයෙන් අර PVC බටයක් කියමු ඒකේ විස්කම්බේ ටික අඩු වුණාට පස්සේ යන ඒ ජල ප්‍රමාණය කෙමෙන් අඩු වෙනවා වගේ තමයි අර රුධිරයේ ගමනක් සිද්ධ වෙන්නේ. ඒතකොට රුධිරයේ යම් මේ කොටස් වලට යාම අවහිර වෙලා අන්තිමට සම්පූර්ණ නැතිවෙච්ච අවස්ථාවට ආවට පස්සේ එතන තියෙන මේ පේශි කොටස්, ඒ පටක් කොටස් වල ක්‍රියාකාරී සම්පූර්ණ අඩපණ වෙනවා කියන්නේ අනිවාර්යයෙන්ම ලොකු ජීවිත අවදානමක් එනවා. ඉතින් හෘදයට පමණක් නෙමෙයි මොළයටත් රුධිර සැපයුමක් නැති වුණොත් අනිවාර්යයෙන්ම අර ආකාරයටම අගාත ස්ට්‍රෝක් කියන්නේ අංශභාග තත්ත්ව කියන්නේ පැත්තක් පන්න නැතුව ගිහිල්ලා හැම ඉන්නේ. අන්න ඒ තත්ත්වයට ප්‍රධාන වශයෙන්ම හේතු සාධක වෙන්නේ මේ අධික කොලෙස්ටරෝල් මට්ටම. ඉතින් ඒ වගේම තවත් පාදවල රුධිර ගමනට මේ විදිහටම බාධා වුණාට පස්සේ පර්යන්ත දමනි රෝග තත්ත්වයන් ඇති වෙන්නට පුළුවන්. ඒකත් විශේෂයෙන්ම අපි දැනගත යුතුයි. විශේෂයෙන්ම සාමාන්‍යයෙන් රුධිර පරීක්ෂණයක් කරලා මම කියපු විදිහට අර විදිහට ප්‍රෙපරේෂන් එක පෙර සූදානමේ ඉඳලා මේ විදිහට පරීක්ෂණය කරාට පස්සේ අපිට LDL මට්ටම සාමාන්‍යයෙන් 100ට වඩා අඩු තත්ත්වයක් තියෙනවා. ඒ කියන්නේ මිලිග්‍රෑම් per ඩෙසිලීටර් කියන එකකින් මනින්නේ. ඒ 100ට වඩා අඩු තත්ත්වයක පවත්වා ගන්න තරම් තමයි හොඳ. කියන්නේ නිරෝගී මට්ටම. ඒක ඊට වඩා 100යි 130යි අතර වගේ ඉන්නවනම් ඔබ මායිමේ ඉන්නේ. කියන්නේ අවදානම් තත්ත්වයක ඉන්නවා කියන්නට පුළුවන්. ඒ වගේම LDL මට්ටම මිලිග්‍රෑම් per ඩෙසිලීටර් 130ට වඩා වැඩි යකයක තියෙනවා ඔබ අධි අවදානම්. ඒ කියන්නේ හෘද රෝගයකට හෘද රෝගයක් වැළඳීමට සහ අගාතේ නැත්නම් පැරලයිස් වෙන්න පුළුවන් සම්භාවිතාව ඔබට වැඩි. ඒ හින්දා ඒ ගැනත් අවධානය යොමු කරන්නට ඕනේ. ඒ වගේම පරීක්ෂණයේ තව පැත්තකින් අපිට ප්‍රතිඵලයක් එනවා LDL low density lipoprotein. එතකොට ඒක සාමාන්‍යයෙන් අපි හඳුන්වන ව්‍යවහාරයේ හොඳ කොලෙස්ටරෝල් කියලා. ඒ කොලෙස්ටරෝල් තිබීම තුළ අර LDL කොලෙස්ටරෝල් මට්ටම කියන්නේ ඉවත් කරන්න නැත්නම් අඩු කරන්නට ඒක හේතුවක් වෙනවා කියලා හොයාගෙන තිබෙනවා. සාමාන්‍යයෙන් මේ தත්ත්වය මෙහිදී සාමාන්‍යයේ මිලිග්‍රෑම් per ඩෙසිලීටර් 60ට වඩා වැඩි වෙන්නට ඕනේ කියලා තමයි දැනට කියන්නේ. ඊට වඩා සාමාන්‍ය 40ට වඩා අඩු වෙලා වගේ තියෙනවා නම් ඔබගේ හෘද රෝගයකට නැත්නම් අගාත තත්ත්වය නැත්නම් පැරලයිස් වෙන්න අංශභාග තත්ත්වයකට යන්න තියෙන අවදානම වැඩි. ඒ වගේම ඊළඟට තවත් අගයක් එනවා සම්පූර්ණ කොලෙස්ටරෝල් නැත්නම් total කොලෙස්ටරෝල් අගය. සාමාන්‍යයෙන් කියන්නේ ඒදී අදහස් කරන්නේ අපේ රුධිරයේ ඇති LDL කොලෙස්ටරෝල් සහ HDL කොලෙස්ටරෝල් කියන්නේ ඒකාබද්ධ ප්‍රමාණය තමයි එතුලින් අපි ගණනය කරනු ලබන්නේ. සාමාන්‍යයෙන් ඒදී 200ක් හෝ ඊට වඩා අඩු තත්ත්වයක අපි අගය බලන්න ඕනේ. කියන්නේ මිලිග්‍රෑම් per ඩෙසිලීටර් 200ට වඩා අඩු ප්‍රමාණයකින් total කොලෙස්ටරෝල් මට්ටම පවත්වාගෙන යන්න ඕනේ. ඊට වඩා සාමාන්‍යයෙන් 200ට වඩා 220ට වඩා අඩු නම් ඔබ අවදානම් මට්ටමේ ඉන්නේ. ඒ වගේම 240කට වඩා වගේ වැඩි එකයකට යනවා නම් මේක අධි අවදානම් තත්ත්වයක් කියලා හඳුන්වන්නට පුළුවන්. ඒ වගේම තවත් අගයක් අපි රෝග පරීක්ෂණයේදී හඳුනා ගන්න ලබනවා triglyceride මට්ටම. ඒ කියන්නේ triglyceride කියලා අපි හඳුන්වන්නේ අපේ රුධිරයේ ඇති මේද වර්ගයක්. ඉතින් මේ මේද වර්ගයේ පරීක්ෂණ වලින් සොයාගෙන තියෙනවා ඉහළ triglyceride මට්ටමත් අපේ හෘද රෝග වලට බලපානවා කියන එක. සාමාන්‍යයෙන් අර කාන්තාවන්ගේ හෘද රෝග වලට වැඩිපුරම බලපාන තත්ත්වයක් කියලා මෙම triglyceride මට්ටම වැඩි වීම දැනට හඳුනාගෙන තිබෙනවා. ඒ නිසා ඔබ එතකොට කොලෙස්ටරෝල් පරීක්ෂාවක් කරලා ඔබට දැනගන්න පුළුවන් LDL මට්ටම, HDL මට්ටම, ඒ වගේම සම්පූර්ණ කොලෙස්ටරෝල් මට්ටම සහ triglyceride මට්ටම. මේ ටික තමයි ප්‍රධාන වශයෙන් අපි හඳුනා ගන්නු ලබන්නේ. ඒ නිසා මම ඉස්සරහින් තව කියන්නම් ඒ සම්බන්ධ විස්තර ඔබට ලැබෙන රිසල්ට් එකේ ප්‍රතිඵලය ඔබට මේ විදිහට මේ අගය ගැන දැනගත්තාම ඔබ ඉන්න කොයි තැනද කියන අවදානම් මට්ටමේදී ඉන්නේ, ඔබ නිරෝගී මට්ටමේදී ඉන්නේ, ආදී අවදානම් මට්ටමේදී ඉන්නේ කියන දේ හඳුනා ගන්න මේක ඉතාමත්ම වැදගත් වෙනවා. ඊට පස්සේ ඔබ කොලෙස්ටරෝල් පරීක්ෂාවක් කරන්නට ඕනේ ඇයි කියන දේත් මම කතා කරන්නම්. සාමාන්‍යයෙන් පවුලේ ඉතිහාසයක් තියෙනවා නම් heart attack එකක් හැදිලා තමාගේ අම්මා වෙන්න පුළුවන්, තාත්තා වෙන්න පුළුවන්, නැත්නම් සහෝදරයෙක් වෙන ඔය විදිහට පවුලේ සම්බන්ධතාවයක් තියෙන කෙනෙක් මිය ගොස් තිබෙනවා නම් ඔබ ඒ ගැන ඇලර්ට් වෙන්න අවධානය යොමු කරන්නට ඕනේ. ඉක්මනටම දිනහාර වින්දලා ඒ කොලෙස්ටරෝල් පරීක්ෂාවක් කරලා හි ප්‍රතිඵල බලාගත්තොත්. ඒ වගේම තවත් විශේෂයෙන් කියන්න ඕනේ type 2 diabetic mellitus නැත්නම් දෙවෙනි වර්ගයේ දියවැඩියාව. ඒ කියන්නේ
ඉන්සුලින් මත යැපෙන දිය වැඩියාව නෙමෙයි සාමාන්‍යයෙන් අපි ඖෂධ මගින් පාලනය කරන්නට පුළුවන්. දෙවෙනි මට්ටමේ දිය වැඩියාව තියෙන රෝගියෙක් නම් ඔබටත් මේ කොලෙස්ටරෝල් වැඩිවීමේ අවදානමක් තියෙනවා. ඒ ගැනත් අපි අවධානය යොමු කරන්න ඕනේ කියලා කියන්න ඕනේ. ඒ වගේම ඔබ අධික ලෙස ධූමපානයට අබ්බැහි වෙලා ඉන්නවා නම් ඔබත් කොලෙස්ටරෝල් වැඩිපුර ඇඟ තුල තැන්පත් වීමට ඒකත් හේතුවක් වෙනවා. එයත් ඊටමත්ම වැදගත් වෙනවා. ඒකම තරබාරුයි. ඔබ ගොඩක් මහත කෙනෙක් නම් ඔබේ ඇඟේ මා කලින් ප්‍රකාශ කළ ස්ථානවල කොලෙස්ටරෝල් වැඩිපුර තැන්පත් වෙලා ඒ අදාළ අවයවයන් ඉන්ද්‍රියන් අඩපණ වෙලා ඔබට මරණයපත් වෙන්නට පුළුවන්. ඒ කියන්නේ ඒ නිසා ඔබ තරබාරු නම් ඒ ගැන වැඩිපුර ඇලර්ට් වෙන්න අවධානය යොමු කරන්න. ඒ වගේම ව්‍යායාම අඩුකම. ඉතින් සාමාන්‍යයෙන් මේ දින සාමාන්‍යයෙන් අපි ඔෆිස් එකක වගේ ඉඳගෙන වැඩිපුර කාලය ගත කරන රැකියාවක් කරනවා නම් එතන මේක අධි අවදානම් තත්ත්වයක්. ඔබ මහන්සි වෙන්නේ නැහැ. ඇඟ තුල මේ දේ තැන්පත් වීම වැඩි, කොලෙස්ටරෝල් ඇතිවීම වැඩි. ඒකත් අවදානම් තත්ත්වයක්. ඒ වගේම සම්පූර්ණ මේද වැඩිපුර ආහාරයට ගැනීම මම කලින් කිව්වා මස් මාළු කිරි බිත්තර මේ ගොඩක් දේවල් තුල මේ සම්පූර්ණ මේදේ තියෙනවා. ඔබ වැඩිපුරම කන්නේ කෑම නම් ඔබ තුල මේ ශරීරය තුල කොලෙස්ටරෝල් තැන්පත් වීම වැඩි. ඒ නිසා ඔබ ඒ ගැන වැඩිපුර අවධානය යොමු කරන තරමට හොඳයි කියලා තමයි කියන්නට ඕනේ. ඒ නිසා අද අපි මේ කතා කරපු කොලෙස්ටරෝල් පරීක්ෂාව මම හිතන්නේ ඔබට ගොඩක් දේවල් පැහැදිලි වෙන්නට ඇති කියලා. සාමාන්‍ය හෘද රෝග, ඒ වගේම පැරලයිස් එක අංශභාග තත්ත්ව, ඒ වගේම තවත් පර්යාන්ත ධමනි රෝග තත්ත්ව වලට ප්‍රධාන හේතුවක් වෙනවා මේ අධි කොලෙස්ටරෝල් මට්ටම. ඒ නිසා ඔබ නිවැරදි ආහාර පුරුදු, නිවැරදි වැඩිපුර ව්‍යායාම කරලා, ඔබ තරබාරු ඉන්න නම් ඇඟ අඩු වෙන්නට වැඩිපුර ව්‍යායාම කරලා, පෞල් ඉතිහාසයේ තියෙනවා නම් ඒ ගැන වැඩිපුර අවධානය යොමු කරලා මේ தත්ත්වය මගහරවා ගන්නට ඔබ වැඩි අවධානයක් යොමු කරොත් ඔබට පුළුවන් මරණය කියන දේ අපි කාටත් උරුමයි. නමුත් අපි නිරෝගීව කාලයක් ජීවත් වෙන්නට තමයි කැමති. ඒ අවස්ථාව උදා කරගන්නට අපි සියලු දෙනාටම මේ තුලින් හැකියාව ලැබෙනවා. ඉතින් මම හිතනවා අද මේ කොලෙස්ටරෝල් පරීක්ෂාව ගැන යම් ඔබට දැනුමක් ලැබෙන්නට ඇති කියලා. මොන හරි ගැටලු ප්‍රශ්න තියෙනවා නම් කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. ඒ වගේම ලයික් කරන්න, ෂෙයා කරන්න, තව කෙනෙකුට දැනගන්නට පුළුවන් වෙන්න. එහෙනම් තවත් දවසක මෙවැනිම වැඩසටහනකින් හමු වෙමු බලාපොරොත්තු සමු ගන්නවා. ඔබට සුබ දවසක්. ස්තුතියි.